නිවාඩු දවසක හවසක මේ වගේ වීව් එකක් බලාගෙන කොෆි එකක් බොන ගමන් ටිකක් රිලැක්ස් වෙන්න කැමතිද? එහෙනම් එන්න මාත් එක්ක අද. Welcome everyone to Aoki Foodie Flash. ඔයත් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe button එක press කරන්න. එතකොට අලුත් වීඩියෝස් ඔයාලට දිගටම බලා ගන්න පුළුවන්. මේ ප්ලේස් එක තියෙන්නේ කැන්ඩි කඩුගස්තොට මේන් රෝඩ් එකේ මහයියාව ප්‍රදේශයේ. මේ පාර යන ඕනම කෙනෙක්ට මෙතනට ඉතාම ලේසියෙන්ම එන්න පුළුවන්. ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ සිනමන් ගෲප් එකේ අලුතෙන්ම කැන්ඩි වල ඕපන් වුණු හොටෙල් එකක් වුණ කැන්ඩි මිස්ට් බයි සිනමන්. හොටෙල් එකේ ලොබි එකේ දකුණු පැත්තට ආවහම තමයි මේ කොෆි ෂොප් එක තියෙන්නේ. ඉතින් මේ කොෆි ෂොප් එකේ වීකෙන්ඩ්ස් වල හයි ටී එකකුත් සර්ව් කරනවා. මේගොල්ලන්ගේ සයිට් එකට එහෙම නැත්නම් මේගොල්ලන්ගේ සෝෂල් මීඩියා පේජ් එකට ගියොත් ඕගොල්ලන්ට ඒ ගැන වැඩි විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් මේ මෙතන කැෆේ එකෙන් එළියට ආවහම මේ වගේ වීව් එකක් තියෙනවා. ඉතින් එලි මහනේ ඉඳලා කොෆි එකක් එන්ජොයි කරන්න කැමති කෙනෙක්ට, ඒ වගේම වැඩක් කරගන්න කැමති කෙනෙක්ට, පොතක් කියවන්න කැමති කෙනෙක්ට, නිදහසේ ඉන්න කැමති කෙනෙක්ට මෙතන එළියට ඇවිල්ලා මේ විදියට වෙලාව ගත කරන්න පුළුවන්. ඊළඟට මම ගියේ මේ හොටෙල් එකේ රූෆ් ටොප් එකේ තියෙන රූෆ් ටොප් රෙස්ටොරන්ට් එකට. ඒක එයාලා නම් කරලා තියෙන්නේ කොස්මෝස් ස්කයි බාර් කියලා. මේ විදිහට ආවහම මේ වගේ ලස්සන වීව් එකක් මේ ස්කයි බාර් එකේ දැක ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඉඳලා බලද්දි මේ ටවුන් එක, හරි ටවුන් එක ඒරියා එක හරිම ලස්සනට පේනවා. හොටෙල් එකේ ස්විමින් පූල් එක තියෙන්නේ මේ රූෆ් ටොප් එකේ. මේ රෙස්ටොරන්ට් එකට එන කෙනෙක්ට මේ ස්විමින් පූල් එක බලා ගන්න පුළුවන්. මෙතන ඉඳලා තව තියෙනවා ප්‍රයිවට් ඒරියා එකක්. මේ ප්‍රයිවට් ඩයිනින් ඒරියා එක එයා කන්ඩිෂන් ඒරියා එකක්. මෙතන තමයි මම කලින් පෙන්නපු වීව් එක බලා ගන්න පුළුවන්. මම ඕඩර් කරේ චිකන් ග්‍රිල් බර්ගර් එකයි. ඒත් එක්කම පොටේටෝ චිප්ස් එනවා. ඒ වගේම ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් and cappuccino. Kandy town එකෙන් ටිකක් විතර එළියට වෙන්න රෙස්ටොරන්ට් එකක් කොෆි ෂොප් එකක් හොයන කෙනෙක්ට මෙතන අයිඩියල් ප්ලේස් එකක්. ඔයත් ඇවිල්ලා බලන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, මගේ සෝෂල් මීඩියා ෆලෝ කරන්න. ආයෙත් හමු වෙමු තවත් වීඩියෝ එකකින්..